වීරිය පාරමිතාව තුන්තරා බෝධිය අතුරෙන් එක් බෝධියක් පිණිස පවතින දන් දීම, සිල් රැකීම, දුතාංග පිරීම, අනුන්ට යහපත සිදු කිරීම ආදිය පිළිබඳ වූ ඥාන සංප්‍රයුක්ත කුසල වීරිය වීරිය පාරමිතාවයි. අකුසල වීරියක් හා අව්‍යාකෘත වීරියක්ද ඇත්තේය. ඒවා මෙහි නොගනු ලැබේ. ඥාන විප්‍රයුක්ත වීරියක්ද ඇත්තේය. එය කුසල වුවද සම්බෝධියට පැමිණවීමට තරම් නොවන බැවින් වීරිය පාරමිතාවට ඇතුළු කරනු නොලැබේ. වීරිය අර්ථ සාධක වන්නේ ප්‍රඥාවෙන් යුක්ත වූ කල්හිය. ප්‍රඥා විරහිත වීරිය අල්ප ඵල ඇතියකි. නොඑක් විට නිෂ්ඵලද වෙයි. බෝධිපාක්ෂික ධර්ම විශේෂෙහි සම්මප්පදාන, විරිය ඉරිදිපාද, විරිය ඉන්ද්‍රිය, විරිය බල, විරිය සම්බොජ්ජංග, සම්මා වායාම යන නම් වලින් දැක්වෙන්නේද වීරියයි. ලෝකෝත්තර වූ බෝධිපාක්ෂික වීරියද පාරමිතා වශයෙන් නොකනු ලැබෙයි. ශරීර ශක්තියටද වීරියයි කියනු ලැබෙයි. මෙහි එයද නොගනු ලැබෙයි. කුසල කරණයේදී අභිමතාර්ථය සිදුවන තෙක් එය කරගෙන යා නොහැකි වීමට නොඑක් අමාරුකම්, නොඑක් බාධා පැමිණෙන්නේය. තම තමන්ට ඇත්තා වූ දුබලකම් නිසා බොහෝ දෙනා කුසල ක්‍රියා පටන් ගැනීම පවා නොකෙරෙති. සමහරු බොහෝ කල් ගත කොට පටන් ගනිති. පටන් ගත්ත වුන්ගෙන්ද සමහරු මදක් කොට හැර දමති. සම්බෝධියට පැමිණීම දක්වා නොනවත්වා එය කරගෙන යන්නෝ අල්ප වෙති. කොතෙක් අමාරුකම් ඇතද කල යුක්ත පසු නොකොට පටන් ගන්නා වූද පටන්ගත් දෙය අභිමතාර්ථ සිද්ධිය දක්වා නොනවත්වා කරගෙන යන්නා වූද තැනැත්තාගේ චිත්ත ශක්තිය මෙහි අදහස් කරන වීරියයි. එය චෛතසික ධර්මයකි. කරුණුපාය කෝසල්ල පරිග්ගහිතෝ කාය චිත්තේහි පරහිතාම්බෝ විරිය පාරමිතා යනුවෙන් චර්යා පිටක අටුවාවෙහි මහා බෝධිසත්වයන්ගේ වීරිය පාරමිතාව දක්වා තිබේ. කරුණාවෙන් හා උපාය කෞශල්‍යයෙන් පරිගෘහිත පරහිත සාධක වීරිය වීරිය පාරමිතාව යනු එහි තේරුමයි. මේ පාඨයෙන් දැක්වෙන්නේ වීරිය පාරමිතාව අසම්පූර්ණ වශයෙනි. ඒ බව චර්යා පිටක අටුවාවෙහි දැක්වෙන වීරිය පාරමිතා ප්‍රතිපත්ති ක්‍රමයෙන්ම දත හැකිය. වීරියද අනේක ආකාර වෙයි. කාමං තචෝ ච නහාරෝ ච අට්ඨී ච අවසිස්සතු උපස්සතු ශරීරේ මංස ලෝහිතා යං තං පුරිස තාමේන පුරිස පරක්කමේන පත්තබ්බං න තං අප්පත්වා විරියස්ස සන්ටානං භවිස්සති යනුවෙන් දැක්වෙන්නේ සමත් නහරත් ඇටත් ඉතිරි වෙතොත් ඉතිරි වේවා, ලේමස් වියලී යතොත් වියලී ඒවා, පුරුෂ පරාක්‍රමයෙන් පුරුෂ බලයෙන් යමකට පැමිණිය යුතුද එය නොපැමිණි කාර්ය නොනවත්වමි යන චතුරංග සමන්වාගත වීරියයි. එය උසස්ම වීරියයි. මන්දෝත්සාහයෙන් මන්ද වීරියෙන් ලැබිය හැකි වන්නේ සුළු දේවල්ය. උසස් දේවල් ලැබීමට උසස් වීරියක්ම තිබිය යුතුය. ලෝතුරා බුදු බවට වඩා උසස් දෙයක් නැත. එය ලැබීමට ඊතා මහත් වීරියක් වුවමනාය. පසේ බුදු බව හා රහත් බව ඊතා උසස් ඒවාය. පතවියා ඒක රජ්‍යේන සග්ගස්ස ගමනේන වා සබ්බලෝකාදිපච්චේන සෝතාපට්ටි පලං වරං යනුවෙන්
සක්විති රජකමටද වඩා ස්වර්ගයට යාමටද වඩා මුළු ලොවටම අධිපතිකමට වඩා සෝවාන් ඵලය උතුම් බව වදාරා තිබේ. සෝවාන් ඵලය එපමණ උතුම් වන කල්හි රහත් බැවිහි පසේ බුදු බැවිහි උතුම් බව කියනු කිම? උත්තම වූ ඒ බෝධීන්ට පැමිණීමට උසස් වීරයක් තිබිය යුතුමය. වීර පාරමිතාව පුරණ පින්වතුන් විසින් වීර ඇතිවීමේ හේතු දත යුතුය. කුසීත වස්තු 8 දත යුතුය. ආරම්භ වස්තු 8 දත යුතුය. වීරයට ප්‍රතිපක්ෂ ධර්ම හා ඒවා ඇතිවීමේ හේතුද දත යුතුය. වීරය ඇතිවීමේ හේතු 11. ඒකාදස ධම්මා විරිය සම්බෝධ්‍යග්ගස්ස උප්පාදා සංවත්තන්ති අපාය බය පච්චවෙක්කනතා ආනිසංස දස්සාවිතා ගමන වීති පච්චවෙක්කනතා පිණ්ඩපාතා පචායනතා දායජ්ජ මහත්ත පච්චා වෙක්කනතා සත්තු මහත්ත පච්චවෙක්කනතා ජාති මහත්ත පච්චවෙක්කනතා සබ්‍රාහ්මචාරී මහත්ත පච්චවෙක්කනතා කුසීත පුද්ගල පරිවර්ජනතා ආරද්ධ විරිය පුද්ගල සේවනතා තදදි මුත්තතා තී. මෙයින් විරිය සම්බොජ්ජංගයට හේතු වන 11 කරුණු දැක්වේ. විරිය සම්බොජ්ජංගය යනු වීරියමය. මෙය දැක්වෙන්නේ පැවිද්දන්ගේ වශයෙනි. අපාය බය සිහි කරන බව 1. වීරෙහි අනුහස් දක්නා බව 2. බුද්ධාදී උත්තමයන් වහන්සේලාගේ ගමන් මාර්ගය මෙනෙහි කරන බව 3. අනුන්ගෙන් ලබන භෝජනය ගැන සලකන බව 4. තමාගේ උරුමයේ මහත් බව මෙනෙහි කරන බව 5. තමාගේ ශාස්ත්‍රූවරයාගේ මහත් බව මෙනෙහි කරන බව 6. ජාතියේ මහත් බව ප්‍රත්‍යවේක්ෂා කරන බව 7. සබ්‍රාහ්මචාරීන්ගේ මහත් බව ප්‍රත්‍යවේක්ෂා කරන බව 8. අලස පුද්ගලයන් බැහැර කරන බව 9. පටන් ගන්නා ලද වීරිය ඇතියන් සේවනය කරන බවය 10. වීරිය ඇති කර ගැනීමට නැමුණු සිත් ඇති බව 11. මේ කරුණු 11 වීරිය සම්බොජ්ජංගය හේතු හැටියට වීර්ය සම්බොජ්ජංගය ඇතිවීමේ හේතුන් හැටියට අටුවාවල දක්වා තිබේ. අප විසින් සම්පාදිත බෝධිපාක්ෂික ධර්ම විස්තරයේ මේවා එකින් එක විස්තර කර ඇත. කුසීත වස්තු 8. අට්ඨිමානි භික්ඛවේ කුසීත වත්ථූනි කතමානි අට්ඨ ඉද භික්ඛවේ භික්ඛූනා කම්මං කාතබ්බං හෝති යනාදීන් අංගුත්තර නිකායේ අට්ඨක නිපාතේහි කුසීත වස්තු 8 දේශිතය. එයද භික්ෂූන්ගේ වශයෙන් දේශනා කරන ලද්දකි. එය මෙසේය. 1. වැඩක් කරන්නට තිබෙන කල්හි මට වැඩක් කරන්නට ඇත්තේය. වැඩ කිරීමේදී මට වෙහෙසට වන්නට සිදුවන්නේය. වෙහෙසන්නට ඇති නිසා දැන් නිදා ගන්න ඕනෑයයි නොපිනියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීරියෙන් භාවනාවෙහි නොයේදී නිදා ගැනීම පළමුවන කුසීත වස්තුවයි. 2. යම්කිසි වැඩක් කොට වෙහෙසුණු පසු මම දැන් වෙහෙසී සිටියෙමි. නොපැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීරියෙන් භාවනාවෙහි නොයේදී නිදා ගැනීම දෙවන කුසීත වස්තුවයි. 3. ගමනක් යන්නට ඇති කලෙහි ගමනක් යන්නට තිබේ යයි නොපැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීරියෙන් භාවනාවෙහි නොයේදී නිදා ගැනීම තුන්වෙනි කුසීත වස්තුවයි. 4. ගමනක් ගොස් ආපසු අවුත් දැන් මම වෙහෙසී සිටිමි යයි සිතා පැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීරිය නොකොට නිදා ගැනීම හතරවන කුසීත වස්තුවයි. 5.
වැළඳීමට සෑහෙන පමණ ආහාරයක් නොලත් කලෙහි අද මම සෑහෙන පමණට ආහාර නොලදිමි. අද මාගේ කයට ශක්තිය නැතැයි නොලැබූ මාර්ගඵල ආදියට පැමිණීමට වෙර නොවඩා නිදා ගැනීම පස්වන කුසීත වස්තුවයි. 6. සෑහෙන පමණට ආහාරගත් පසු ආහාර වැළඳූ මේ වේලාවෙහි මාගේ කය බරයි, අකල්මන්‍යයි. නොපැමිණි මාර්ගඵල ආදියට පැමිණෙනු සඳහා වෙර නොවඩා නිදා ගැනීම 6 වන කුසීත වස්තුවයි. 7. මද රෝගයක් ඇති වූ කලෙහි දැන් මට සනීපයක් නැතැයි සිතා නොපැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණීමට වෙර නොවඩා නිදා ගැනීම 7 වන කුසීත වස්තුවයි. 8. හටගත් රෝගය සුව වූ කලෙහි සනීප වූ හැටියේම මට වැඩ නොකළ හැකිය යයි සිතා තවම මම දුබල වෙමි යයි සිතා මාර්ගඵල ආදියට පැමිණෙනු සඳහා වෙර නොවඩා නිදා ගැනීම 8 වන කුසීත වස්තුවයි. ආරම්භක වස්තු 8. 1. වැඩක් කළ යුතුව තිබෙන කලෙහි මට වැඩක් කරන්නට ඇත්තේය. වැඩ පටන්ගත් කලෙහි මට බුදුන් වහන්සේගේ අනුශාසනය මෙනෙහි කිරීම පහසු නොවන්නේය යයි සිතා මා විසින් දැන්ම නොපැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීරිය කළ යුතුයයි. නොපැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීරිය කිරීම පළමුවන ආරම්භක වස්තුවයි. 2. වැඩක් කොට අවසන් වූ කලෙහි වැඩ කිරීමේදී මාහට බුදුන් වහන්සේගේ අනුශාසනය මෙනෙහි කරන්නට නොලැබින ඒ පාඩුව පිරිමැසෙන්නට දැන් නොපැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීර කරමි යයි සිතා නොපැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීර කිරීම දෙවන ආරම්භක වස්තුවයි. 3. ගමනක් යන්නට ඇති කලෙහි ගමන යාමේදී මාහට බුදුන් වහන්සේගේ අනුශාසනය මෙනෙහි කිරීම පහසු නොවන්නේය. දැන්ම මා විසින් නොපැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීරිය කළ යුතුයයි සිතා නොපැමිණි ධර්මයනට පැමිණෙනු සඳහා වීරිය කිරීම 3 වන ආරම්භක වස්තුවයි. 4. ගමනක් ගොස් නිම කළ කලෙහි ගමන යාමේදී මාහට බුදුන් වහන්සේගේ අනුශාසනය මෙනෙහි කරන්නට නොලැබින දැන් මා විසින් නොපැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීරිය කළ යුතුයයි සිතා නොපැමිණි මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීරිය කිරීම 4 වන ආරම්භක වස්තුවයි. 5. රූක්ෂ වූ හෝ ප්‍රණීත වූ හෝ ආහාරයක් සෑහෙන පමණට නොලත් කලෙහි සෑහෙන පමණට ආහාරයක් නොලැබුණත් තවම මාගේ කය සැහැල්ලුය, කර්මඤ්ඤය. කය දුබල වී බැරිවන්නට කලින් මා විසින් නොපැමිණි මාර්ගඵල ආදියට පැමිණෙනු සඳහා වීරිය කළ යුතුයයි සිතා නොපැමිණි ධර්මයන්ට පැමිණෙනු පිණිස වීරිය කිරීම 5 වන ආරම්භක වස්තුවයි. රූක්ෂ හෝ ප්‍රණීත ආහාරයක් සෑහෙන පමණට ලත් කලෙහි දැන් මාගේ ශරීරයේ ශක්තිමත්ය. මේ වෙලාවේදී මා විසින් නොපැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු පිණිස වීරිය කළ යුතුයයි සිතා වීරිය කිරීම 6 වන ආරම්භක වස්තුවයි. සුළු රෝගයක් හටගත් කලෙහි මේ රෝගය වර්ධනය වූවොත් මාහට බුදුන් වහන්සේගේ අනුශාසනය මෙනෙහි කරන්නට නොලැබෙන්නේ යයි සිතා නොපැමිණියා වූ මාර්ගඵල ආදියට පැමිණෙනු සඳහා වීරිය කිරීම 7 වන ආරම්භක වස්තුවයි. 8. රෝගාතුර වී සුව වූ කලෙහි මාහට රෝගාතුර වී සිටි කාලයේ බුදුන් වහන්සේගේ අනුශාසනය මෙනෙහි කරන්නට නොලැබේ යයි සිතා නොපැමිණි මාර්ගඵල ආදියට පැමිණෙනු සඳහා වෙර වැඩීම 8 වන ආරම්භක වස්තුවයි. වීරියට ප්‍රතිපක්ෂ ධර්ම හා ඒවා ඇතිවීමේ හේතු. වීරියට කෙලින්ම ප්‍රතිපක්ෂ ධර්මයෝ නම් සත්‍යාන, මිද්ද යන දෙකය. ස්ත්‍යාන මිද්ද දෙක නැගී සිටින්නා වූ තැනැත්තාගේ సంతානෙහි වීරිය බැහැර වන්නේය. අත්ථි භික්ඛවේ අරති තන්දි විජම්බිතා බත්ත සමාදෝ චේතසෝ ලීනත්තං තත්ත අයෝනිසෝ මනසිකාර බහුලීකාරෝ අයමාහාරෝ
අනුප්පන්නස්ස වා තීන මිද්දස්ස උප්පාදාය උප්පන්නස්ස වා තීන මිද්දස්ස බීයෝ භාවාය යනුවෙන් කුසල ක්‍රියාවෙහි නොසතුටු වන වූ අරතිය අලස බව ඇඟ පණ නැති බව බත් මත හිත හැකිලෙන බව යන මේ කරුණු ගැන අයෝනිසෝ මනසිකාරය බහුල බව ස්ථාන මිද්දයන්ගේ ආහාරයේ හෙවත් උප්පත්ති හේතුව බව වදාරා තිබේ. ස්ථාන මිද්දයන් නූපදීමේ නොවැඩීමේ දුරුවීමේ හේතු තීන මිද්දයන් නූපදීමේ නොවැඩීමේ දුරුවීමේ හේතු වශයෙන් දැක්වෙන කරුණු වීර හේතු වශයෙන්ද සැලකිය යුතුය. අත්ථි භික්ඛවේ ආරම්භ ධාතු නික්ඛම ධාතු පරක්කම ධාතු තත් යෝනිසෝ මනසිකාර බහුලීකාරෝ අයමාහාරෝ අනුප්පන්නස්සවා තීන මිද්දස්ස අනුප්පාදාය උප්පන්නස්සවා තීන මිද්දස්ස න බීයෝ භාවාය න වේපුල්ලාය යනුවෙන් තීන මිද්ද නූපදීමේ නොවැඩීමේ හේතු දක්වා තිබේ. ආරම්භ ධාතු, නික්කම ධාතු, පරක්කම ධාතු යන ත්‍රිවිධ වීර්ය පිළිබඳ යෝනිසෝ මනසිකාරය බහුල කොට පැවැත්වීම තීන මිද්දයන් නූපදීමේද උපන් තීන මිද්දයන් නොවැඩීමේද හේතුව බව එයින් දැක්වින. ආරම්භ ධාතු යනු යම්කිසි කටයුත්තක් පළමුවෙන් පටන් ගන්නා වීරයයි. පටන්ගත් කටයුත්ත නොනවත්වා කරගෙන යන්නා වූ ආරම්භ ධාතුව වඩා බලවත් වූ වීරිය කුසීතභාවයෙන් නික්මුණු බැවින් නික්ඛම ධාතු නම් වෙයි. පැමිණෙන හැම උදුරක්ම මැඩ පවත්වාගෙන අභිමතාර්ථ සිද්ධිය තෙක් ඉදිරිය යන බලවත් වීරිය පරක්කම ධාතු නම් වෙයි. තීන මිද්දයන් දුරුවීමේ හේතු 6 අපිච්චච ධම්මා තීන මිද්දස්ස පහනාය සංවත්තಂತಿ අතිභෝජනේ නිමිත්ත ගහෝ ඉරියාපත සම්පරිපවත්තනා ආලෝක සංඥා මනසිකරෝ අබ්බෝකාස වාසෝ කල්යාණ මිත්තතා සප්පාය කතාති යනුවෙන් තීන මිද්දය දුරුවීමේ හේතු 6ක් දක්වා තිබේ. පමණට වඩා ආහාර වැළඳීමෙන් වැළකීමය, ඉරියව් වෙනස් කිරීමය, ආලෝකය මෙනෙහි කිරීමය, එලිමහනෙහි විසීමය, කල්යාණ මිත්‍ර සේවනය, සප්පාය කතාය යන මේ 6 තීන මිද්දේ හෙවත් අලස බව දුරුවීමේ හේතුය. දානවලදී බොහෝ අනුභව කිරීමෙන් දායකයන්ට පින් වැඩි වේය යන හැඟීම ඇති බමුණෝ වෙති. ඔවුන් ඒ නිසා බොහෝ අනුභව කරති. ඇතැම් බමුණෙක් දානවලදී නැගිටින්න බැරි වෙනතුරු බත් අනුභව කරති. ආහාරගත් පසු අනුන් විසින් අතින් අල්ලා නැගිට විය යුතු ඒ බමුණෝ ආහාර හත්තක නම් වෙති. ඇතැම් බමුණෙක් බඩකට පුරා කා ඒවා වමාරා දමා නැවතත් අනුභව කරති. ඔවුහු බුද්ධ වමිතක නම් වෙති. ඇතැම් බමුණෙක් නැගිටින්න බැරිවන තෙක් කා එතනම පෙරලෙති. ඔවුහු තත්ථ වට්ටක නම් වෙති. ඇතැම් බමුණෙක් හින වතක් තබා ගන්නට නොහැකි වන තෙක් අනුභව කරති. ඔවුහු අලංසාටක නම් වෙති. ඇතැම් බමුණෙක් උගුරු තෙක් කුස පිරී සිටින හැටියට අනුභව කරති. කට ඇරියොත් ඔවුන්ගේ උගුරෙන් කවුඩෙකුට හොට දමා බත් කෑ හැකිය. ඔවුහු කාක මාසක නම් වෙති. ආහාර හත්තක ආදී බමුණන් මෙන් දායකයන්ට පින් සිදු කිරීමේ අදහසින් හෝ වඩාත් ඇඟ සනීප කර ගැනීමේ අදහසින් හෝ රස තෘෂ්ණාව නිසා හෝ පමණට වඩා ආහාරය ගත් කල්හි තීන මිද්දේ හෙවත් අලස බව හිස ඔසවන්නට නුපුළුවන් වන හැටියට එන්නේය. පමණට වඩා ආහාර අනුභවය නොයෙක් රෝගයන්ටද හේතු වෙයි. චත්තාරෝ පංච ආලෝපේ අබුත්වා උදකං පිවේ අලං පාසු විහාරාය
පහිතත්තස්ස භික්ඛුනෝ යනුවෙන් දැක්වෙන්නේ බඩට අල්ලන ප්‍රමාණයෙන් බත් පිඩු 4ක් 5ක් අඩුකොට ආහාර වළඳා පැන් පානය කරන තැනැත්තාට නිර්යෝගී බවත් වීරයත් ඇතිවේ යනුයි. වීරය පාරමිතාවේ ප්‍රත්‍යවේක්ෂා ක්‍රමය. ආහාර පාන වස්ත්‍ර ආදී ජීවත්වීමට උවමනා උපකරණ සපයාගෙන සොරකම් නොකොට අනුන්ගෙන් නොඉල්ලා ලෝකයෙහි නියම මිනිසකු හැටියට ජීවත්වීමට පවා වීර නැත්තෝ සමත් නොවෙති. නොපසුබස්නා වීර ඇති වෙහෙස ගණන් නොගන්නා වූ වීර පුරුෂයන්ට නොපැමිණිය හැකි නොලැබිය හැකි සැපතක් නැත. වීරයේ බලයෙන් මහා දුක්වලින් මහ විපත්වලින් මනුෂ්‍යයෝ මිදෙති. වීර බලයෙන් දිලින්දෝ පොහොසත් වෙති. අපණ්ඩිතයෝ පණ්ඩිත වෙති. ඇතැම්හු රජ වෙති. ඇතැම්හු ඇමති සෙන්පති යනාදිය වෙති. මනුෂ්‍යයෝ වීර්ය බලයෙන් තවත් නොයෙක් තත්වයන්ට පැමිණෙති. වීර්ය බලයෙන් මිනිස්සු දේවත්වයටද බ්‍රහ්මත්වයටද පත්වෙති. පෘථග්ජනයෝ වීර්ය බලයෙන්ම රහත් බවටද පසේ බුදු බවටද ලෞතුරා බුදු බවටද පැමිණෙති. රජතුමා මිස රොඩී කොළුවා රජවන්නට නොසිතන්නාක් මෙන් වීරවන්තයා මිස අලසයා ලෝතුරා බුදු වන්නට පසේ බුදු වන්නට රහත් වන්නට නොසිතන්නේය. තමා දුකින් මිදීමටත් නිවන් සැපතට පැමිණීමටත් නොසිතන්නා වූ අලසයා ලෞතුරා බුදු බවට පැමිණ සියලු සතුන් දුකින් මිදවීමට කෙසේ සිතාද? නොසිතාමය. අලස බව මහා නපුරකි. අලසයෝ උසස් බවට කිසි කලෙක නොපැමිණෙති. ඔවුහු ඒ අලස බව නිසා ලබා තිබෙන යස ඉසුරෙන්ද පිරිහෙති. සත්ව సంతානෙහි රාග ආදී ක්ලේශයෝ මත් වූ ඇතුන්සේ නැග ඇති. ඒවාට වසඟවන සත්වයෝ නොයෙක් පව්කම් කරති. කෙලෙස් වඩා අන්‍යයන් පව්කම්වල යොදවන්නා වූද සුසරිතෙන් බැහැර කරවන්නා වූද පාප මිත්‍රයෝ සත්වයා වටේ පිරී සිටිති. ඔවුන්ගෙන් බේරී නිවන් මඟ ගමන් කිරීමට ඇත්තා වූ ආරක්ෂාවත් ඔවුන් මැඩීමට ඇත්තා වූ එකම ආයුධයත් වීර්යමය. මෙසේ নানা ආකාරයෙන් වීරයේ අනුහස් මෙනෙහි කළ යුතුය. අලස භවයේ දෝෂය මෙනෙහි කළ යුතුය. ඉහත දැක් වූ වීරය ඇතිවීමේ හේතුද කුසීත වස්තු වටද ආරම්භ වස්තු වටද වීරයට ප්‍රතිපක්ෂ ධර්මද ඒවා ඇතිවීමේ හේතුද ඒවා නැතිවීමේ හේතුද මෙනෙහි කළ යුතුය. වීර ඇතියන්ගේ චරිතද මෙනෙහි කළ යුතුය. මතු දැක්වෙන ධර්ම පදද වීර ඇතිවීම සඳහා මෙනෙහි කිරීම සුදුසුය. අජ්ජේව කිච්ඡං ආතප්පං කෝ ජඤ්ඤා මරණං සුවේ නහි නෝ සාගරං තේන මහා සේනේන මච්චුනා. කලියුත්ත අදම කලියුතිය. හෙට වන මරණය කවරෙක් දනීද? මහා සේනා ඇති ඒ මාරයාගේ අපහා පොරොන්දුවක් නැත. සබ්බ රත්තිං සුපිත්වාන දිවා සංගනිකේ රතෝ කදස්සු නාම දුම්මෝදෝ දුක්ඛස්සන්තං කරිස්සති. මුළු රාත්‍රිය නිදාගෙන දවල් අන්‍යයන් හා එක්ව කතා කිරීමෙහි ඇලුනා වූ නුවණ නැති තැනැත්තා කවදා දුක් කෙලවර කරේද? යෝ පුබ්බේ කරණීයානි පච්චාසෝ කාතුම් මිච්ඡති සුඛාසෝ දන්සතේ ඨානා පච්චාච අනුතප්පති. යමෙක් පළමු කල යුත්ත පසුව කරන්නට කැමති වේද හෙතෙමේ සැපයෙන් පිරිහෙන්නේය. මතු තැවෙන්නේය. ආරබත නික්කමත යුංජත බුද්ධ ශාසනේ දූනාත මච්චුනෝ සේනං නාලාගාරං
ච කුංජරෝ. වීරය කරව, අලස බව දුරු කරව, බුදු සසුනේහි පිළිවෙත් පිරීමෙහි යෙදෙව්. ඇතා බටලීගේ පොඩි කර දමන්නාක් මෙන් මාර සේනාව මඩිව්. පරිත්තං දාරු මාරුයිහ යථා සීදේ මහන්නවේ එවං කුසීත මාගම්ම සාදු ජීවීපි සීදති. තස්මාන පරිවජ්ජෙය්‍ය කුසීතං හීන වීරියං. මහසයුරේ පිහිට පිණිස කුඩා දර කඩකට නැගුණු තැනැත්තා යම්සේ මහසයුරෙහිම ගැලේද එමෙන් අලසයා නිසා ඔහු ඇසුරු කරන්න තැනැත්තාද පිරිහීමේ සයුරෙහි ගැලේ. එබැවින් අලසයා දුරු කරන්නේය, ඔහු ඇසුරු නොකරන්නේය. වීරය ඇතිකර ගැනීමට මෙනෙහි කළ යුතු චරිත. මහා සීව තෙරුන් වහන්සේ. මහා සීව තෙරුන් වහන්සේ බුදු සසුනේහි අති ප්‍රසිද්ධ මහා පඬිවරයෙකි. බොහෝ භික්ෂූන් උන්වහන්සේගෙන් උගැනීම සඳහා පැමිණෙති. රාදාවල් දෙකේම උන්වහන්සේ භික්ෂූන්ට උගන්වූහ. උන්වහන්සේගේ අවවාදයෙහි පිහිටා රහත් වූ භික්ෂූන් 30000ක් පමණ වූහ. එහෙත් උන්වහන්සේ පෘථග්ජනවම විසූහ. දිනක් රහත් වූ ගෝල නමක් විසින් සංවේගයට පමුණුවන ලදුව උන්වහන්සේ රහත් වන්නට සිතා පිරිසෙන් බැහැරව ගාමාන්තර පබ්බහාර නම් ගුහාවට වැඩේහ. මාවෙනියෙකුට රහත් වීමට කවර බරක්ද? දෙතුන් දිනකින්ම රහත්ව ආපසු එමි යයි උන්වහන්සේ සිතූහ. උන්වහන්සේ එහි වැඩියේ ඇසළ මස පුර තෙලස්වක දිනයක. 15ක් පොහොය දින පැමිණෙනතුරු එහි භාවනාවෙහි යෙදුන දිනෙහි එහිම වස් ඉඨා වස් තෙමස මුළුල්ලෙහි භාවනා කළහ. එහෙත් රහත් නොවූහ. දෙතුන් දිනකින් රහත් වන්නට සිතා ආ උන්වහන්සේට තෙමසකිනුත් බැරිවීම නිසා පවාරණ දිනෙහි ඇස්වලින් කඳුළු වැగిරෙන. එහෙත් උන්වහන්සේ මදකුදු වීර්ය ලිහිල් නොකළසේක. උන්වහන්සේ වීර්ය තවත් දැඩි කරගත්හ. සතර ඉරියව්වෙන් කල් යවා තමන් වහන්සේට රහත් වන්නට නොපුළුවන් යයි සිතා උන්වහන්සේ ඇඳ ඔසවා පසෙක තබා රහත් වනතුරු නොනිදමි පාදවල් නොසෝදමි යයි අදිෂ්ඨාන කොට භාවනා පටන් ගත්හ. එසේද වර්ෂයක්ම ඉක්ම ගියේය. එහෙත් රහත් නොවූහ. එසේ නොනිදා පා නොසෝදා භාවනා කිරීමෙන්ම දෙවන තුන්වන අවුරුද්ද ඉක්මන තෙරුන් වහන්සේ තවමත් රහත් නොවිය හැකි වූහ. කල්යාමෙන් උන්වහන්සේගේ පතුල් පැලෙන්නට විය. ගම්දරුවෝ කටුවලින් උන්වහන්සේගේ පාදයන් පැලුම් මැසූහ. මෙසේ වීර කරන්නා වූ උන්වහන්සේට 30 වන වසද ඉක්ම ගියේය. 30 වන වසේ මහා පවාරණ දිනයේදී 30 වසක් වීරය කොටද මට රහත් නොවිය හැකි විය. මට මේ ආත්ම භාවයේහි මාර්ගයක් ඵලයක් උපදවා ගැනීමේ වාග්යක් නැත. මට විසුද්ධි පවාරණය කරන්නට මේ ආත්ම භාවයේහි නොලැබෙන්නේය යනාදිය සිතන්නා වූ උන්වහන්සේගේ net වලින් කඳුළු වැగిරෙන්නට විය. එකල්හි එක් දෙව්දුවක් විසින් උත්සාහවත් කරන ලදුව නැවතත් උත්සාහ කළ පසු උන්වහන්සේ සියලු කෙලෙසුන් නසා රහත් වූහ. චක්කුපාල තෙරුන් වහන්සේ. චක්කුපාල තෙරුන් වහන්සේ කමඨහන්ගෙන භික්ෂුන් වහන්සේ 69ක්ද සමග ප්‍රත්‍යන්ත ප්‍රදේශයක වස් එළඹ නොනිදාම මහානදම් පුරන්නට පටන් ගත්හ. පළමුවන වස ඉක්මුණු පසු උන්වහන්සේ නොපසු බැස්සාහ. නොනිදා ප්‍රතිකාර කිරීමෙන් ඒ රෝගය සුවපත් නොහෙන බව වෛද්‍යවරයාද කීය. එහෙත් උන්වහන්සේ වීරිය නොහලසේක. ඇසට වෙන දෙයක් වේවා යයි නොනිදාම විදර්ශනා කළහ. වස්තුම් මස අවසානයේදී ඒ වීරියෙන් උන්වහන්සේ රහත් වූහ.
එමෙන්ම නෙත් යුවලද අන්ධ විය. පීතිමල්ල තෙරුන් වහන්සේ පීතිමල්ල තෙරුන් වහන්සේ දවදිවින් මෙහි අවුත් මහවිහාරයෙහි පැවිදිව උපසම්පදාව ලැබූ කෙනෙකි. උන්වහන්සේ භික්ෂූන් වහන්සේලා 39ක් සමග ආරණ්‍ය සේනාසනයක මහණදම් පුරන්නාහු සක්මන් කිරීමෙන් පතුල් ගෙවි එසේ නොකළ හැකි වූ කල්හිද වීර්ය මදකදු ලිහිල් නොකොට දනින් සක්මන් කරමින් භාවනා කළහ. එසේ සක්මන් කරන්නා වූ උන්වහන්සේට එක් මුව වැද්දෙක් රාත්‍රියේ අන්ධකාරයේ මුවෙක් යැයි සිතා පහර දින. සත තෙරුන් වහන්සේගේ ශරීරය විදගෙන බොහෝ ඇතුළට වැදින. උන්වහන්සේ එයින්ද වීර්ය නොහලසේක. සත ශරීරයෙන් බැහැර කරවා තනවලින් තුවාලය වසවා ගල්තලාව මතුයෙහි ඉඳවාගෙන ශරීරය ගැන අපේක්ෂාව හැර භාවනාවෙහි මහත් වූ වීරියෙන් යෙදී සිව් කෙලසුන් නසා රහත් වූසේක. පෙර මෙසේ නොනිදාම භාවනාවෙහි යෙදී රහත් වූද රහත් වීමෙන් පසුත් ඒ වීරිය එසේම පැවැත්වූද රහතන් වහන්සේලා බොහෝ වූහ. දම්සෙනවි සරියුත් මහතෙරුන් වහන්සේ 30 වසක් ඇඳක පිට නොතැබූහ. 3 ඉරියව්වෙන් පමණක් විසූහ. මුගලන් මහතෙරුන් වහන්සේද එසේම විසූහ. මහා කසුප් තෙරුන් වහන්සේ 20 වසක් ඇඳ පිට නොතැබූහ. අනුරුද්ධ තෙරුන් වහන්සේ 55 වසක්ද, බද්ධිය තෙරුන් වහන්සේ 30 වසක්ද, සෝන තෙරුන් වහන්සේ 18 වසක්ද, රට්ටපාල තෙරුන් වහන්සේ 12 වසක්ද, ආනන්ද මහ තෙරුන් වහන්සේ 15 වසක්ද, රාහුල තෙරුන් වහන්සේ 12 වසක්ද, බක්කුල තෙරුන් වහන්සේ 80 වසක්ද, නාලක තෙරුන් වහන්සේ පරිනිර්වාණය දක්වාද ඇඳක පිට නොතැබූහ. හිඳීම, සිටීම, ගමනය යන 3 ඉරියව්වන් පමණක් කල් යැවූහ. වීර පාරමිතාවේ ප්‍රතිපත්ති ක්‍රමය. වීර පාරමිතාවටම අයත් විශේෂ ප්‍රතිපත්තියක් නැත. වීරයෙන් දාන, සීල ආදී පාරමිතා පිරීම වීර පාරමිතාවද වේ. දානාදී පාරමිතා කුසලයන් අඩුවක් නැතිව කිරීමය, ආදරයෙන් ගෞරවයෙන් හොදින් කිරීමය, කලින් කල නොනවත්වා දිගටම කරගෙන යාමය, සම්බෝධියට පැමිණෙනතුරු අත් නොහැර කිරීමය යන අංගයන්ගෙන් යුක්තව දානාදී ක්‍රියා කිරීමමය වීර පාරමිතාවේද ප්‍රතිපත්තියයි. විශේෂයෙන් සම්‍යක් සම්බෝධිය පතන මහබෝසතුන් විසින් පෙරුන් පිරීම පිණිස නිතරම සූදානම්ව විසිය යුතුය. මා විසින් අද කිනම් පුණ්‍ය සම්භාරයක් රැස් කරන ලද්දද, කිනම් ඥාන සම්භාරයක් රැස් කරන ලද්දද, අනුන්ට කිනම් යහපතක් කරන ලදදැයි දිනපතා තමන් ගැන සිතා බැලිය යුතුය. සකල සත්වයන් කෙරෙහිම අවංකව මෛත්‍රිය හා කරුණාව පැවැත්විය යුතුය. අනුන්ගේ දුක තමන්ගේ දුකසේ සැලකිය යුතුය. තමාගේ ධනයත්, ශරීරයත්, ජීවිතයත් අනුන්ගේ යහපත පිණිස හා සම්බෝධිය පිණිස පරිත්‍යාග කර තැබිය යුතුය. සියලු සත්වයන්ම තමන්ගේ දරුවන් කොට සැලකිය යුතුය. තමන්ගේ කය, වචනය, සිත යන ද්වාත්‍රයන්ගෙන් කරන සියල්ලම සම්බෝධියට නැමුණු සිතින්ම කළ යුතුය. පාරමිතා විශේෂෙහි වීර්ය වඩ වඩා දියුණු කොට පැවැත්විය යුතුය. ප්‍රත්‍යේක බෝධිසත්ව, ශ්‍රාවක බෝධිසත්වයන්ගේ වීර්ය පාරමිතා ප්‍රතිපත්තිය නම් සම්බෝධිය සඳහා කළ යුතු ඒ ක්‍රියාවල් නොපිරියන හැටියට වඩ වඩා දියුණු වන හැටියට කරගෙන යාමය. පරහිතකරණය ඒ බෝසතුන්ට අප්‍රධාන කරුණකි. වීර්ය පාරමිතා ප්‍රභේද.
අමුදරුවන් නිසා හෝ ධනය නිසා හෝ අන් සැපක් දුකක් නිසා හෝ පුද්ගලයෙකු නිසා හෝ නොපසුබස්නා වූ නොනවත්වන්නා වූ සම්බෝධිය පිණිස පවත්නා වූ වීර්ය පාරමිතාවයි. සම්බෝධිය පිණිස කරන දන් දීම්, සීල් රැකීම්, භාවනා කිරීම ආදීෙහිදී තමන්ගේ ශරීර අවයවයන් නිසාද ලිහිල් නොකරන බවත්, එම ලිහිල් නොකිරීමේ බලවත් වීර්ය උපපාරමිතාවයි. ඇස් දෙක නැසෙන්නට හැර සම්බෝධිය පිණිස උත්සාහ කළ චක්කුපාල තෙරුන් වහන්සේගේ වීර්ය උපපාරමිතාවයි. ජීවිතය නිසාද නොනවත්වන ඊතා බලවත් වීර්ය පරමාර්ථ පාරමිතාවයි. සතින් පහර ලබා සිටියේදී එයට ප්‍රතිකාර කරන්නට නොගොස් ජීවිත ආශාව හැර භාවනා කළ පීතිමල්ල තෙරුන් වහන්සේගේ වීර්ය පාරමාර්ථ පාරමිතාවයි. වන්නුපත ජාතකය, මහා සීලවරාජ ජාතකය, පංචායුධ ජාතකය, මහා වානරින්ද ජාතකය, මහා ජනක ජාතකය යනාදිය මහ බෝසතාණන් වහන්සේගේ වීර්ය පාරමිතාව දැක්වෙන ජාතකයෝය.